සොබාදාම සමග තමයි මම ඉපදුනේ. සොබාදාමයි මමයි කියන්නේ එකක්. ජලය සාමාන්‍ය ජීවීන්ගේ පැවැත්මට මූලිකම වෙන අංගය. විශේෂයෙන් ගොවිතැන කියන්නේ අවදානම හා අඩමානය කියන දෙකම තියෙනවා. ඒ අඩමානය හා අවදානම හැදිලා තියෙන්නේත් මේ පරිසර පද්ධතිය ඇති වෙන පරිසර විපර්යාසය. නිසා ඒවා තදින්ම බලපානවා විශේෂයෙන්ම වගාවට. ඒ වගේම පරිසරයේ ජීවත් වන සතුන්ටත් මේ වලින් බේරෙන්න බෑ. ඒ සියල්ලටම සතුනුත් ගොදුරු වෙනවා සාක වගේම. පරම්පරාවෙන් මගේ පියා ගොවියෙක්. එනිසා මට මේ සහජයෙන්ම උරුම වුණු හැකියාවක් තියෙන නිසා මම විශේෂයෙන්ම මේ ගොවිතැනට කුඩා කාලේ ඉඳන්ම ලොකු ලැබියාවක් දක්වනවා. කියන්නේ මම පොඩි කාලේ ඉඳන්ම මහ කනමුල්ල ගමේ ගොවිතැනට තමයි ලොකු ලැබියාවක් දක්වන්නේ. මම හිතන්නේ මේ එල්ලංග පද්ධතිය කියන්නේ මේ ප්‍රදේශයේ තියෙන සුවිශේෂී අංගයක්. මේකට වැව් ගම්මානය කියලත් හඳුන්වනවා. ඒ නිසා මම හිතන්නේ අනෙක් වැව් අතර ගත්තොත් මහ කනමුල්ල වැව මේ අවට තියෙන කුඩා වැව් අතර විශාල වැවක්. ඒ නිසා මේ ගම් වැසියන්ට ඒ වගේම අපේ පවුලටත් මේ වැව ලොකු පිහිටක් වෙනවා. ගොඩාක් දුරට කෘෂිකර්මයේ යෙදෙන අයට ලොකු ගැටලු තිබුණත් අර අස්වනු නෙලනකොට ඒ අස්වනු දකින්නකොට ඒ පරිසරයේ ගැවසෙනකොට ලොකු සතුටක් ඒ තුල ලබා ගන්න පුළුවන්. නමුත් වීවගාව ගොඩාක් දුරට කරනවා. විශේෂයෙන්ම අර දීවර කටයුතුත් කෙරෙන්නේ ගොඩාක් දුරට මේ වැව යටතේ. ඒ නිසා ගොඩාක් දුරට ගමේ වැඩි පිරිසකට දීවර කටයුතු යටතේ රැකියා අවස්ථා ගොඩාක් බිහි වෙලා තියෙනවා මේ වෙනකොට මේ වැව මුල් කරගෙන. නමුත් සමහර අවුරුදු වල සැලකිය යුතු අවස්ථාවක් ලැබුණ නැත්නම් වැව සම්පූර්ණයෙන්ම පිරෙන්නේ නැහැ. එඳා ගොවීන් ලොකු දුෂ්කරතාවලට ඒ කන්න තුලත්පත් වෙනවා. අතරම මේ ජල සැපයුම තීර වශයෙන් තියාගන්න තිරසාර කරගන්න තමයි මේ වැව් පද්ධතිය පැරණි රජවරු හදලා තියෙන්නේ කියන්නේ. ශ්‍රී ලංකාවේ වැව් ඇත්තටම අපේ ග්‍රාමීය ජනතාවගේ ඇත්තටම විශාල සම්පතක්. ඒක අපේ රටට නිදානයක්. එතකොට මේ වැව් පද්ධතියක් හැදිලා තියෙන්නේ ඇත්තටම මේ අපිට හමු වෙන ජල පෝෂක ප්‍රදේශවල ඉහළ සිට පහළ දක්වා ජලය ගලාගෙන යාමේදී ඇත්තෙම ඒ ස්ථාන අදාළ ස්ථාන අපි හරස් කරලා වැව් හැදුවාම ඒ වැව් පිරිලා ඒ වැව් පිටාර ගලලා ඒ පිටාර ගලන ජලය ඊට පහළ යන පද්ධතියකට තමයි අපි කියන්නේ සුවිශේෂ නමකින් හඳුන්වනවා එල්ලංගා පද්ධතියක් කියලා. මේ ග්‍රාමීය ප්‍රදේශවල ජනතාවගේ විශේෂ ජීවිකා වෘත්තිය වෙන්නේ කෘෂිකර්මය. ගොවිතැන තමයි ඒගොල්ලන්ගේ ප්‍රධාන ජීවිකාව සපයන්නේ. ඒ කෘෂිකර්මය ගොඩනගා ගන්න මේ වැව් පද්ධතිය ඉතාමත්ම ප්‍රයෝජනවත් වෙනවා. Climate change has affected our monsoon season and it has an impact on the surface soil. What happens when soil erosion comes to the tank system is that it ends up becoming sedimentation. So once the soil bed in the tank raises, it reduces the capacity of the tank to hold water during the dry season. Restoring the tanks are also critical for biodiversity. There are different habitats which are home to different plants and animals. We have approximately 77 species of trees, 59 species of freshwater fish, and 26 reptile species. In addition to those, there's also a variety of birds that we see. And then we also have larger mammals. This entire tank system provides microhabitats or homes to different types of plants and different types of animals. We need to couple new technology as well as traditional local knowledge in order to ensure that these tanks are effectively maintained, restored,
and that they can serve us as they have for the last 2,000 years well into the future and become climate resilient. ඇත්තරම අපි දැනට පටන් අරන් තියෙනවා කැස්කේඩ් එල්ලංගා පද්ධති සංවර්ධනය කිරීමට. ඉතින් අපේ ව්‍යාපෘතිය වශයෙන් ඇලමාර්ග ටික අපි ප්‍රතිසංස්කරණය කරලා දුන්නා. ආහාර සුරක්ෂිතතාවය තියෙන නම් ඇත්තටම හොඳ ජල සපයුමක් තියෙනවා. ඒක නිසා මේ වැව් නිරන්තරයෙන් හොඳ රැක බලා ගැනීම සහ මේ වැව් ප්‍රතිසංස්කරණය කරලා හොඳට නඩත්තු කිරීම ඉතාමත්ම අවශ්‍යතාවය වෙලා තියෙනවා අද කාලීනව. මම වැව් පිළිබඳත් උගන්වනවා. ගොඩාක් දුරට වැව් පිළිබඳ දැනුම ළමයිට ලබා දෙන්න මම ලොකු රුචිකත්වයක් දක්වනවා. ළමයි ගොඩාක් දුරට මේ වැව්වල තවත් තොරතුරු හොයා ගැනීමට ලොකු ආසාවක් ඇල්මක් දක්වනවා. මගේ පරම්පරාවෙන් උරුම වුණු දායාදයක් තමයි මහකන මුල්ලේ වැව. මොකද මගේ සීයා තාත්තා මේ වැව යටතේ වගා කටයුතු කරා. ඒ වගේම මම වගේම මගේ දුවා දරුවනුකුත් මේ වෙනකොට මේ වැවෙන් ප්‍රයෝජන ගන්නවා. අනාගතයේදී මේ වැව මගේ දුවා දරුවන්ට උරුම වන බව මට විශ්වාසයි.